අද අපි හදමු හවස තේ එක්ක කන්න තෙල් අඩු බිත්තර රොටියක්. පාන් පිටි කෝප්ප 2යි, බිත්තර 3යි, වතුර, ලුණු, අමු මිරිස් කරලක්, පොඩියට කපාගත් බීලුණු ගෙඩියක්, ග්‍රේට් කරගත් පොඩි කැරට් ගෙඩියක්, ගම්මිරිස්, පොල් තෙල් ටිකක්. බිත්තර 3 මුලින් පොඩ්ඩක් බීට් කරලා ඒකට පාන් පිටි ටික එකතු කරගන්න. රස පදමට ලුණු ගම්මිරිස් දාගෙන වතුර ටික ටික එකතු කරලා කැටි නැති වෙන්න ඝනකම් බැටර් එකක් හදාගන්න. ඒකට මේ වගේ බීටරයක් පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. ඒ බැටර් එකටම අපි කපාගත් අමු මිරිස්, ගාගත් කැරට්, බීලුණු එකතු කරලා හොඳින් කලවම් කරගන්න. අඩු ගින්දරේ භාජනය තියලා ඒක රත් වුණාට පස්සේ මේ වගේ තෙල් චුට්ටක් ගාගෙන මේ අපි කරන විදියට බිත්තර රොටි ටික හදාගන්න පුළුවන්. ඔයාලත් මේ බිත්තර රොටිය හදලා රස බලලා අපිට කමෙන්ට් එකක් කරන්න. හෙටත් මම අලුත් කෑමක් අරගෙන එන්නම්. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්.